ආයුබෝවන් සුබ දසක් සියලුම දෙනාට. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ මේ ලයිට් එක හදාගන්න විදිය. අපි මේකට ගියමු හඳුන් කුරු ලයිට් එක කියලා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඊට කලින් ඔයාලට මට කියන්න දෙයක් තියෙනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි, අපිට මේ සඳහා ඕන වෙනවා මේ නියොන් බල්බ් 5ක්. ඒ වගේම resistor 180 resistor 5ක් ඕන. මේකේ පාට තමයි දුඹුරු අලු කහ 180 තව ඕන ස්ලීවින්. තව වයර් කැබ්ල් කීපයක් ඕන. මේ ඔක්කොම බඩු ගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් තියෙන කඩවල ඕනම එකකින් ගන්න පුළුවන් යාළුවෝ. කළු පාට ස්ලීවෙන් කෑලි සයිස් කීපකින් තියෙන්නේ. එතකොට තමයි අර බල්බ් එක පත් වෙනකොට ටික හොඳට ලස්සනට පේන්නේ විහිදලා. එතන මම අරන් තියෙන්නේ මේ දිගම කෑල්ල සෙන්ටිමීටර් 11යි. ඊට පස්සේ 10 8 7 6 ඒ විදිහට තමයි ස්ලීවෙන් කෑලි පහ අරගෙන තියෙන්නේ. එහෙනම් අපි බලමු මේක මේ බල්බ් ටික පාස් කරන්නේ කොහොමද කියලා. මේක එක පැත්තකට රෙජිස්ටර් එක පාස් කරනවා, අනිත් පැත්තට කම්බියක් පාස් කරනවා. අපි මේ රෙජිස්ටර් එක පාස් කරන්නේ මේ නියොන් බල්බ් එකට අපිට කෙලින්ම කරන්ට් එක දෙන්න බෑ. 230 කරන්ට් එක දෙන්න බෑ. බල්බ් එක පිච්චෙන එක නිසා අපි මේ කරන්ට් එක අඩු කරලා දෙනවා මේ රෙජිස්ටර් එක හරහා. සාමාන්‍ය මේ බල්බ් එකට AC කරන්ට් AC වෝල්ටේජ් 60ක් වගේ තමයි මේ පත් වෙන්න ඕන වෙන්නේ. ඊට වඩා වැඩි නෝටින් බල්බ් එක පිච්චෙනවා. මේ විදිහට අනිත් බල්බ් ටිකත් ඔක්කොම පාස් කරනවා ඔයාලා. හරි, දැන් මම බල්බ් ටික පාස් කරගෙන ඉවරයි. අපි මේක මේ කෙලින්ම 230 කරන්ට් එකට සම්බන්ධ කරන නිසා අපි මෙන්න මෙතෙන්ටත් මේ දෙක ෂෝට් වෙන්න පුළුවන්. ඒක නිසා අපි මෙන්න මෙහෙම ස්ලීවින් කෑල්ලක් දාගන්න මෙතෙන්ට. මේ ස්ලීවින් කෑලි කඩේ මේ ඉලෙක්ට්‍රොනික කඩවල ගන්න තියෙනවා. ඔයාලා අරගෙන ඒක දාගන්න. නෑ එතකොට මේක මෙහෙම තිබුණම ෂෝට් වෙන්නේ නෑ. ඊට පස්සේ අපි මේ ස්ලීවින් කළු පාට ස්ලීවින් තියෙන ස්ලීවින් එකට ඇතුලින් දාන්න මේ වයර් දෙක දාලා එතනින් එම් නවත්තගන්න. මේ විදිහට අනිත් ඒවාත් හැම එකක්ම දාගන්න ඕන. හරි, ඔයාලට දැන් පේනවා ඇති මේ ස්ලීවින් මම දාගෙන ඉවරයි. මේ හැම එකම වයර් දෙකක් තියෙනවා. අපි ඇම්බලි පාට වයර් හැම එකම එකට සම්බන්ධ කරන සුදු පාට වයර් දෙක එකට සම්බන්ධ කරනවා. ඒ වගේම පහම ඒ විදිහට සම්බන්ධ කරගන්න ඕන. ඔයාලා මෙන්න මේ විදිහට පාස් ගන්න. සුදු පාට වයර් පහ එකට එකතු කරලා මම පාස් කරගෙන තියෙන්නේ මෙතන. තැඹිලි පාට වයර් පහත් එකට එකතු කරලා පාස් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට ඕන වෙන මේ වගේ කැප් එකක්. මේක කඩෙන් ගන්න එකත් රුපියල් 5ක් වගේ තමයි වෙන්නේ. ඔයාලට මේක මේ දවස්වල ගන්න අමාරු නම් මේ පුළුවන් අපිට මේ බල්බ් එකකින් පන්නලා ගන්නත් පුළුවන් මේක. ඊට පස්සේ මේ සිදුරු දෙකට මේක දාගන්න. ඔයාලා හොඳට මේ මතක තියාගන්න මේ ෂෝට් වෙන තියාගන්න එපා. මේ අග්‍ර දෙක මේ තහඩුවට ෂෝට් වෙන තියාගන්න එපා. එහෙනම් ඒකට කරන්ට් එක වදී. ඒක නිසා හරි ප්‍රොසෙසින්ගෙන් ඒක පාස් ගන්න.
මේ විදිහට හොඳට යටපැත්ත පින් දෙක හොඳට පාස ගන්න. මේක කැලරි ටිකට යන්නේ රුපියල් 50ක් වගේ. මේක කඩෙන් ගන්න කිව්වොත් රුපියල් 150ක් 200ක් විතර එනවා. මේකේ බඩු ලිස්ට් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඔයාලා බලන්න. හරි දැන් මේක පාස් කරගෙන ඉවරයි. ඉතින් මේක අපි දැන් මේක චෙක් කරමු. හරි අපි බල්බ් එක චෙක් කරගමු. රයිට්. බල්බ් එක සාර්ථක වැඩ කරනවා. තා පොඩි දෙයක් තියෙනවා කරගන්න. මේ බල්බ් එකේ කැප් එක ඇතුළට අපි ග්ලූ ගන් ටිකක් දාගන්න ඕන. අපි බලමු ගම් දාගන්න විදිය. මේ විදිහට හොට ගම් දාගන්න මේක ඇතුළට. මෙන්න මේ වගේ මේක වටේට හොඳට ගම් දාගන්න. ඔයාලට මේ සම්බන්ධව මොන හරි ගැටලුවක් තියෙනවා මට කමෙන්ට් කරන්න. මම ඔයාලට උදව් කරන්නම්. එහෙනම් හැමෝටම ස්තුතියි වීඩියෝ එක බැලුවට.